විරාමයෙන් අනතුරු අපි නැවතත් ආදරණීය ජීවිතය සමගින් සම්බන්ධ වෙලා ඉන්නේ. ඉතින් ආදරණීය ජීවිතය අපේ වැඩසටහන් පෙළ ගැස්මේ මේ විශේෂාංගය තුළින් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන ඔබේ නිවස කොහොමද ලස්සන කරගන්නේ කියන කාරණාව පිළිබඳව. නිවස ලස්සන කරගන්නේ කොහොමද කියන එක ගැන කතා කරද්දීත් අපි එහි බොහොමයක් අංග පිළිබඳව පහුගිය දිනවලත් කතා බහ කරා. ඒ වගේම නිවස සැලසුම් කරන්නේ කොහොමද, ඒ වෙනුවෙන් ඔබ හදාගන්න සැලසුම් ක්‍රියාත්මක කරන්නේ කොහොමද, ඒ වෙනුවෙන් මොන වගේ දේවල් ගැනද ඔබ හිතන්න ඕනේ, මේ වගේ බොහොමයක් කාරණා ගැන අපිට කතා කරන්න තියෙන නිසා අපි ඒ සම්බන්ධ දෙන් කතා කරලා තියෙනවා සහ ඉදිරියේදී තවදුරටත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. නිවසක් සැලසුම් කරද්දී නිවසක අත්‍යවශ්‍යම අංගයක් තමයි නාන කාමරය කියලා කියන්නේ. එහෙම නම් ඔබේ නාන කාමරය කොහොමද සැලසුම් කරගන්නේ? එහෙම නැත්නම් මේ වෙද්දිත් ඔබේ නිවසේ තියෙන නාන කාමරය ටිකක් වෙනස් කරගන්නේ කොහොමද කියන කාරණාව ගැන අද දවසේ අපි මේ කතා බහ කරන විශේෂාංගයෙන් දෙන තොරතුරු ඉතා වැදගත් වේවි කියලා අපි විශ්වාස කරනවා. නිවසක නාන කාමරය සැලසුම් කරගන්නේ කොහොමද කියන කාරණාව ගැනයි අපි කතා කරන්නේ. ඒ පිළිබඳ කතා කරන්න අපිත් එක්ක ඉන්නේ සැලසුම් තාක්ෂණ වේදී සහ අභ්‍යන්තර ගෘහ අලංකරණ ශිල්පී කවීෂා පෙරේරා. අයිබෝවන්. අයිබෝවන් සාරංගි. සාමාන්‍යයෙන් දැන් මේ නාන කාමරය කියලා කිව්වහම පවුලේ හැම කෙනෙක්ම පරිහරණය කරන තැනක්. ඒ වගේම මේ නිවසක මූලිකත්ව හිමි වෙන අංගයක්. ඒ වගේම තමයි පිරිසිදුකම ගැන ටිකක් වැඩිපුර අපිට හිතන්න වෙන තැනක්. මොකද මේ අපේ පවුලේ හැමෝම පරිහරණය කරන නිසාම මේක මේ බොහොම සෞඛ්‍ය සම්පන්න තැනක් වෙන්න ඕනේ. නැත්නම් අපේ සෞඛ්‍යයට මේකෙන් අහිතකර බලපෑම් ඇති වෙන්න පුළුවන් නිසා. දැන් මේ නාන කාමරය කියලා කිව්වහම මේ නාන කාමරයේ තියෙන තැන ගැන පවා අපි සැලකිලිමත් වෙන්න ඕනේ. සාමාන්‍ය නිවසක නාන කාමරය සැලසුම් කරද්දී කොයි වගේ තැනකටද නාන කාමරය ගැලපෙන්නේ? ඔව්, ඉස්සර නම් ඇත්තටම නිවසෙන් ගොඩක් බාහිරව තමයි නාන කාමරේ පිහිරලා තිබ්බේ. නමුත් දැන් කාලයත් එක්ක අපේ කාර්යබහුලත්වයත් එක්ක ඒක ගෙදෙට්ට ඇවිල්ලා ඊට පස්සේ දැන් කාමරේ ඇතුළට වෙන තත්ත්වයටපත් වෙලා තියෙනවා. එතකොට දැන් අපි බාත්รูම් එකක් ඩිසයින් කරද්දී අලුතෙන් කරනවා එකක් වෙන්නත් පුළුවන්. අලුත් වැඩියකදී ගොඩක් කලාවට දැන් කාමර සහ නිවාස ඇතුළට බාත්รูම් නිර්මාණය කර ගැනීම සිද්ධ වෙනවා. එතකොට අපි ගොඩක් වෙලාවට සැලකිලිමත් වෙන්න ඕනේ සාලයට ප්‍රධාන විසිත කාමර වලට ඒක නොපෙනෙන විදිහට නිර්මාණය කරගන්න. ගොඩක් වෙලාවට අපි සැලසුම මුලින්ම කරද්දී වුණත් ඒකේ දොර ඇතුල් වෙන පිට වෙන දොර පවා නොපෙනෙන විදිහට තමයි අපි නිර්මාණය කරගන්නේ. ඒ වගේම කුස්සියට සහ කෑම කාමරයට දොර විවෘත නොවෙන්න නිර්මාණය කරගන්න ඕනේ. මොකද ඒකේ සෞඛ්‍ය සම්පන්න බව හා අපි කෑම වැඩි ඒ පරිස්සම් වෙනවා. ඒ දේවල් හින්දා අතන අපිට ඒක භාවිතා කරද්දී පොඩි අපහසුයක් දැනෙන්න පුළුවන්. ඒ හින්දා ඒ දෙකට විවෘත නොවෙනවා නම් වඩාත් හොඳයි. ඒ වගේම අපිට පුළුවන් ප්‍රධාන නිදන කාමරය ආසන්නයෙන්, ඒ කියන්නේ අපි කාමරයට පොදු ඔය භාවිතා කරන එකක් නම් අපේ ගෙදරට තියෙන පොදුවේ භාවිතා කරන එකක් නම් නිදන කාමරය ආසන්නයේ තියනවා නම් වඩාත් හොඳයි. ඒ වගේම පිට කෙනෙක් ආවොත් ඒක පාවිච්චි කරන්න පුළුවන් වෙන්න තමන්ගේ පෞද්ගලිකත්වය ආරක්ෂා වෙන විදිහටත් අපි පොදුවේ පාවිච්චි කරනවා නම් අපිට නිර්මාණය කරගන්න පුළුවන්. ඊට අමතරව අපි දැන් අපේ කාමරේටම යාබදවත් හදාගන්න බාත්รูම්ස් තියෙනවා. ඉතින් ඒකත් අපිට පුළුවන් නම් අපි නිදාගන්න ඇඳ පැත්තට දොර පේන්නේ නැති වෙන්න තියන්න වගේ ඒ වගේ විදිහට අපිට නිර්මාණය කරගන්න පුළුවන්. දැන් සමහර ගෙවල් වල අපි දකිනවා මේ එක බාත්รูම් එකයි තියෙන්නේ. එහෙම නැත්නම් සමහර ගෙවල් වල අපිට පුළුවන් දකින්න මේ බාත්รูම් දෙක තුනක් තියෙනවා. මේ කොහොමද අපි තීරණය කරන්නේ මගේ ගෙදරට අවශ්‍ය වෙන එක බාත්รูම් එකක්ද, එහෙම නැත්නම් බාත්รูම් දෙකක් අපේ ගෙදරට ඕනද කියලා අපි කොහොමද තීරණය කරන්නේ? ඇත්තටම මේක අපි හිතන්න ඕනේ. දැන් ආර්ථික පැත්තෙන් ගත්තාම බාත්รูම් එකක් හදන්න ලොකු මුදලක් වැය වෙනවා. එතකොට අපිට තියෙ පුළුවන්කම සමහරව හදාගෙන ෆිනිෂ් කරන්න නැතුව තියන් ඉන්නවා සමහර වෙලාවට. එහෙනම් අපේ අවශ්‍යතාවය අපි තේරුම් ගන්න ඕනේ. එතකොට අපි පොදු එකක් භාවිතා කරනවද ගෙදර හැමෝම, එහෙම නැත්නම් තනි තනි සමහර ගෙවල් වල බාත්รูම් තුනක් හතරක් තියෙන පුළුවන්. ගොඩක් වෙලාවට අපිට පුළුවන් අපි බජට් එකක් ගැන හිතලා යනවනම් අපිට පුළුවන් යටටට්ටුවේ කාමර සහ එන අමුත්තන්ට යන එක බාත්รูම් එකකුත් උඩු මහලට නිවසේ අයට පාවිච්චි කරන්න පොදු බාත්รูම් එකකුත් භාවිතා කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට ඇත්තටම සිද්ධ වෙන්නේ එහෙම. ඊට අමතරව අපේ ආර්ථික තත්ත්වය සහ අපිට තියෙන අනිත් අවශ්‍යතා මත අපි හිතමු රෝගී කෙනෙක් ඉන්නවා නම් එයාට අපිට වෙනම බාත්รูම් එකක් ඒ කාමරයේ ආසන්නයෙන් දෙන්න පුළුවන්කම තියෙන්න ඕනේ. කො කාමරේටම යා කරලා හරි ඒ ආසන්නේ. ඒකයි අපිට අපේ ප්‍රධාන නිදන කාමරේට බාත්รูම් එකක්
ඇතුළත් කරගන්න පුළුවන්. ඒක අපේ ආර්ථික තත්ත්වය හැම දේම ගැන හිතලා අපි හරි අවබෝධයක් ඇතුව කරගත යුතු දෙයක්. දැන් මේ ඒ වගේම තමයි කවිෂස් දැන් සමහර අවස්ථාවන් වලදී අපි දකිනවා මේ අපි කැමති අපේ ගෙදර බාත්รูම් එක ටිකක් ලොකුවට තියෙනවා නම් මොකද සමහර ලාවට අපි ඇත්තටම අපේ මූලික කාර්යයන් කරගන්න බාත්รูම් එකට ගියාට එතනින් එහාට අපි පොඩි මේ මානසික සුවයක් විඳින්නත් ওই බාත්รูම් එකට ගිහිල්ලානේ එතෙන්ට වඩා අපිට පොඩ්ඩක් කල්පනා කරන්න පුළුවන් සමහර ලාවට අපි ෆෝන් එක බලන්නේ එතෙන්ට ගිහිල්ලා සමහර වෙලාවට සමහර අයට ඒගොල්ලෝගේ නිර්මාණාත්මක මේ හැකියාවන් මතුවෙන්නේ බාත්รูම් එකට ගියාම ඒ නිදහස භුක්ති විඳින්න තමයි සමහර සිතුවිලි පහළවෙන්නේ ඒක ඇත්තටම ඒකව ගොඩක් හොඳ සිතුවිලි විදිහට තමයි සාමාන්‍ය සමාජයේ මතයක් තියෙන්නේ. ඉතින් එහෙම පාවිච්චි කළ ඒක පාවිච්චි කළ දිනු වෙච්ච අයත් ගොඩක් එහෙම අදහස් ප්‍රකාශ කරලා තියෙනවා. ඒක ඇත්තටම අපි නිවාසය නිර්මාණය කරද්දිම සේවාදායකයත් එක්ක කතා කරගන්න ඕනේ. සමහරු කැමති ලොකු බාත්รูම් වල. තව සමහරු කැමති පොඩි වේවල්. එතකොට ගෙදර ප්‍රමාණය සහ ඒ දේවල් එක්ක අපිට නවීන ආකාරය අනුව පොඩි කෝට් ටැඩ් එකක් දාලා ඒ වගේ නිර්මාණය කරගන්නත් පුළුවන්. ඒක ප්‍රධානම කතා කරගන්න ඕනේ ගෙදර හිමිකාරයා තමයි ඒක තීරණය කරන්න ඕනේ. එතකොට අපිට පුළුවන් එයාගේ රස්සාව, එයා හිතන පතන විදිය, ඒ දේවල් එක්ක ඇතුළේ එයාට අවශ්‍ය පරිසරය නිර්මාණය කරන්න. සමහරලාට අපි විසිත කාමරේ එන අමුත්තන් සඳහා බාත්รูම් එකක් නිර්මාණය කරනවා නම් ඒ වගේ අවස්ථාවක අපිට තීරණය කරන්න පුළුවන් මේකප් පවුඩර් රූම් එකක් විදියට, ඒ කියන්නේ ෂවර් ඒරියා එකක් නැතුව පොඩි ස්පේස් එකක් යොදාගෙන අපිට නිර්මාණය කරන්න පුළුවන්. ඊට අමතරව අපේ සේවදායකයා පරිසර හිතකාමී කෙනෙක් නම් මේ දේවල් විඳින්න කැමති නම් අපිට පුළුවන් වැඩි ප්‍රමාණයක් අරගෙන එයාට අවශ්‍ය විදියට ඒක නිර්මාණය කරන්න. ඒ වගේම අපි සාමාන්‍ය අවශ්‍යවම ඉඩ ගැන හිතුවොත් ඇත්තටම අපිට ෂවර් ඒරියා එකට සාමාන්‍යයෙන් හොඳට අතපය දිගාරලා නාන්න අඩුම ගානේ අඩි 3ක් තිබුණා නම් හොඳයි. ඊට පස්සේ අපි කොමඩ් එකක් යූස් කරද්දිත් අපිට කකුල් දෙක තියන්න ඒ ප්‍රමාණය අනුව සාමාන්‍ය සම්මත අගේ අඩි 3ක් තියෙන්න ඕනේ. කියන්නේ කොමඩ් එක මැද තියලා දෙපැත්තට සම්පූර්ණ ප්‍රමාණය අඩි 3ක් වෙන්න ඕනේ. ඔව් ඒ වගේ සල්සුමක් අපිට මේ වෙලාවේ දකින්නත් පුළුවන්කම තියෙනවා. අපි ඒ අතර පැහැදිලිත් කරමු. හරි. ඒ වගේම වස්බේෂින් ඒරියා එකටත් සාමාන්‍ය එතකොට සාමාන්‍ය අඩි 9ක්වත් සාමාන්‍ය ප්‍රමාණයක බාත්รูම් එකක් දිග වෙන්න ඕනේ. ඒක ගොඩක් වෙලාවට ඔව් අපි මේ සැලසුම ගැනත් අපි චුට්ටක් පැහැදිලි කරමු. ඔව් දැන් මේකේ නම් අපේ ෆිටින්ස් තියලා තියෙන්නේ දෙපැත්තකට. අපි තනි පැත්තට දැන් අපිට නිවසේ සැලසුම අනුව ඒ දිග ප්‍රමාණය ගන්න අමාරු නම් අපිට පුළුවන් මේ විදිහට පළල වැඩි කරලා දෙපැත්තට පාවිච්චි කරන විදිහට ඉඩ තියන්න. මොකද කෙනෙක්ට ඇවිදින්න ඕන ප්‍රමාණයක් තියෙනවනේ. ඒ ප්‍රමාණය සහ ෆිටින්ස් එකට අවශ්‍ය ප්‍රමාණය අපි හරියට තේරුම් අරගෙන තමයි ප්‍රමාණය තීරණය කරන්න ඕනේ. ඒත් සාමාන්‍ය එක පැත්තකට ෆිටින්ස් තියාගෙන යනවා නම් අපි පළල අඩි 4 මාරක්වත් 4 මාරයට වැඩිය 5 තමයි හොඳ ඉතින්. පහසුවෙන් පාවිච්චි කරන්න. එතකොට 9.5 බාත්รูම් එකක්වත් අඩු ගානේ සෑහීමකටපත් වෙන්න පුළුවන් සයිස් එකක්. ගොඩක් කලවට වෙනකොට අපි දකින්නේ ගොඩක් කලවට ආටි 8යි 5 වගේ තමයි. ඒක ඉතින් අපි පාවිච්චි කරන විදිහ අනුව තමයි. නමුත් අර ප්‍රමාණයවත් තවම තියනවා නම් වඩාත් හොඳයි. ඊට අමතර ප්‍රමාණයකට අපිට යන්න පුළුවන් අපේ අවශ්‍යතා සහ වෙනත් නිර්මාණ කරන්න අපි ඒක ඉඩකඩ ඇතුව භාවිතා කරනවා නම්. දැන් මේ අපේ බාත්รูම් එකේ තියෙන උපාංග අපි මේ දේවල් ගැනත් සැලකිලිමත් වෙන්න ඕනේ. අපි දැන් බාත්รูම් එකේ තියෙන තැන ප්ලෑන් කරලා බාත්รูම් එක හදන ප්‍රමාණය ගැන සැලසුම් කරලා ඔක්කොම කරලා බාත්รูම් එක හැදුවට සමහර ලාවට අපි පාවිච්චි කරන උපාංග නිසා අපේ බාත්รูම් එක අවලස්සන වෙන්න පුළුවන්. ඔව්. අපි ඇත්තටම අපි තව දෙයක් කතා කරනවා. අපි දැන් මේ උපාංග හයි කරන උත්සවල් ගැනත් හරි අවබෝධයක් තියෙන්න ඕනේ. මොකද එහෙම නැති වුණොත් අපිට භාවිතා කරන්න ගියාම අපහසුතා ඇති වෙන්න පුළුවන්. දැන් ගොඩක් වෙලාවට ඉස්සර නම් තිබ්බේ ස්ටෑන්ඩඩ් සයිස් එකට එන මේ වොෂ් බේසින්. දැන් ඇත්තටම අපි ගොඩක් වෙලාවට වැනරි ටොප් එකක් යූස් කරලා වොෂ් බේසින් එකක් පාවිච්චි කරනවා. එතකොට ඒකේ උසවල් සාමාන්‍යයෙන් වැනරි ටොප් එක අඟල් 28ක් 30ක් වගේ. එතකොට يعني පිටින් එක තිබ්බට පස්සේ අඩි 3ක් වගේ උස සරිලන විදිහට අපි නිර්මාණය කරගන්න ඕනේ. දැන් අපි මේ දකින නිර්මාණ ගැනත් මෙහෙමම අපිට පොඩි පැහැදිලි කරන්න. ඔව් මේවා මේක ඇත්තටම මොඩර්න් විදිහට අපි කරපු නිර්මාණ වගේ. එතකොට මේවැදී ඉඩකඩ බොහොම අවම ප්‍රමාණයෙන් පාවිච්චි කළා. එතකොට දැන්
මේකේ තියෙන කොමඩ එක උනත් බලන පිටිපස්සේ පිටින් එක අපි නැතුව තමයි එතකොට එතකොට වැඩි ඉඩක් අපිට ලබා ගන්න පුළුවන් අර ඇවිදින ප්‍රමාණය මත. මේ කලර්ස් ගැනත් පොඩ්ඩක් කතා කරොත් අපි ගොඩක් කලාවට ලංකාවේ දකින නිල් පාට වගේ පාට පාවිච්චි කරන බාත්රූම් ඇත්තටම ඊට වෙනස් පාටවල් භාවිතා කරන්න පුළුවන්ලා. දැන් අපේ බාත්රූම් එක ගොඩක් පොඩි නම් මේ වගේ අවස්ථාවකට අපිට ලා පාට ටයිල්ස් වගේ භාවිතා කරන්න පුළුවන්. අර අපේ හීනි දිග විශාල කළා අපිට පෙන්වන්න පුළුවන්. පෙන්වන්න පුළුවන්. ප්‍රමාණය අඩු වුණත් අපිට හැඟීමක් විදියට දැනෙන්නේ විශාලයි කියලා. මේ වගේ අපිට නැචරල් විදියට ගල් මෙටීරියල් වගේ වට යන්න පුළුවන්. එතකොට ඇත්තටම අපි හිතන්න ඕනේ මේවා මේන්ටේන් කරන්නේ කොහොමද කියන එක. ඒ ගැනත් හිතලා ඕනේ අපි අදාළ මෙටීරියල් භාවිතා කරන්න. දැන් අපේ මේ නාන කාමරේ නිමාව පිළිබඳව අපි කතා බහ කරන්න. දැන් අපි මේ විදිහට උපාංග අවශ්‍ය විදිහට අරගෙන ඒවා නියමිත පරිදි අපි ඒවා මේ එකතු කරාට අපේ නාන කාමරේ නිමාව කොයි විදිහටද අපි සැලසුම් ගන්න? සමහරව බාත්รูම් එක ලස්සන කරන්න පුංචි පුංචි දේවල් එකතු කරනවා. ඔව්. ඇත්තටම නිවාවන් වලට යන්නවත් එකම අපි හදන බාත්รูම් එක ටයිල් කරන්න කලින් අනිවාර්යෙන් අපි වෝටර් ප්‍රූෆ් කරගන්න ඕනේ. ඒ වගේම අපි ටයිල් පාවිච්චි කරාට පස්සේ අපිට රිමූව් කරන්න අමාරුයිනේ. ඒ හින්දා එක බට දාද්දි වතුර ප්‍රෙෂර් කළා එක අපි බලන්න ඕනේ මේවා ලීක්ස් තියනවද මොන හරි ගැටලු තියනවද කියලා. ඒක හරි ගියාට පස්සේ තමයි අපි ඇත්තටම ටයිල් වලට හරි අපි භාවිතා කරන නිමාවන් වලට යන්න ඕනේ. අපිට ගොඩක් කලාවට ටයිල් භාවිතා කරන්න පුළුවන් පහසුවෙන් පිරිසිදු කරගන්න ඒ අවශ්‍යතාව එක්ක. ඒ වගේම අපිට පොළවට පාවිච්චි කරන ටයිල් එක පොඩ රෆ් ටයිල් එකක් පාවිච්චි කරන්න ඕනේ. මොකද අපේ බාත්รูම් ගොඩක් කලාවට තෙමෙනවා වතුර වැටෙනවා. ඒ හින්දා එතකොට ලෙස්සන්න පුළුවන්. ගොඩක් අය කට් සිමෙන්ට් වලටත් යනවා. කට් සිමෙන්ට් එකෙත් ෆ්ලෝ එක පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ වතුර වැටෙනාම ලිස්සන්න බලන හින්දා. අපිට එතකොට ටයිල් වලට යන්න පුළුවන්. එමු නැත්තම් කට් සිමෙන්ට් වගේ ෆිනිෂ් වලට යන්න පුළුවන්. අපිට ටයිල් එකත් එක එක ලෙවල්ස් වලට අල්ලන්න පුළුවන්. සාමාන්‍ය අඩි 4ට ෂව ඒරියා එක ඇරෙන්න සමහරු පාවිච්චි කරනවා. ඇත්තටම අපි බාත්รูම් එක වොෂ් කරනවා ඒ දේවල් එක්ක ඇත්තටම සම්පූර්ණ බාත්รูම් එක අඩි 8ක්වත් ටයිල් වෙනවනම් හොඳයි. මොකද අර වතුර විසික් වෙනවනේ අපේ ඇති. ඒ හින්දා අපි මොඩර්න් බාත්รูම් වල නම් සාමාන්‍යයෙන් සිවිලින් මට්ටම දක්වාම ටයිල් කරලා නිමාවන් කරගන්න පුළුවන්. ඊට අමතරව අපිට එක එක ටෙක්චර්ස් තියෙන ටයිල් වලට යන්න පුළුවන්. ඒ වගේම ටයිල් කීපයක් මික්ස් කරලා යන්නත් පුළුවන්. අර මම කලින් කිව්වා වගේ අර නිල් පාටට ගියාම නිකන් අපිට ඇතුළට ගියාම ඇත්තටම සීතලක් දැනෙනවා. ඇත්තට මේක අපේ ඇඟට දැනෙන දෙයක් පාටත් එක්ක. ඒ හින්දා අර වතුරට ගියාම උදේකට වගේ ඒක වැඩිපුර දැනෙනවා. ඉතින් අපිට පුළුවන් ඒ සංකල්පෙන් අයින් වෙලා වෙනත් වර්ණ සහ හැඩතල තියෙන ටයිල් වලට යන්න පුළුවන්. සමහරවිට එතෙන්දී අපි විශේෂයෙන් තෝරගන්න ඕනේ වර්ණ හෝ හැඩතල පිළිබඳ අපිට මේ වෙලාවේ හැඳින්වීමක් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට අපේ මම අර කලින් කිව්වා වගේ හීනි පොඩි බාත්รูම් එකක් නම් අපි ඇත්තටම ලා පාට වලට යනවන අපිට ඒ හිර වෙච්ච ගතිය නැති කරන හැඟීමක් දැනෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම ලස්සන ටයිල් දෙකක් මික්ස් කරලා අපිට පාවිච්චි කරන්න පුළුවන්. ෂවර් ඒරියා එකට වෙනම විදියක්. මොසෙක් වගේ ටයිල්ස් වලටත් අපිට යන්න පුළුවන්. ඒ වගේ දැන් ඇත්තටම වෙළඳ පොලේ ගොඩාක් නිමාවන් සහිත ටයිල් තියෙනවා සහ වෙළඳ පොලේ තියෙනවා එකට එකක් මැච් කරපු ටයිල්. ඇත්තටම ගොඩක් කලාවට ඒවා මිලදී ගන්නවා. නමුත් මම හිතනවා අර හැමතැනම තියෙන බාත්รูම් එක තමන්ගේ ගෙදරත් දකින්න ඕනේ නැහැ කියලා. එහෙනම් අපිට පුළුවන් නම් ඒ තියෙන ටයිල් තව ටයිල් එක මික්ස් කරලා අලුත් දෙයක් කරන්න. ඒතර ගෙදරට එන කෙනෙක්ට උනත් ඒක අලුත් අත්දැකීමක් වෙනවා. අපි අර දකින ටයිල් එකම හැමතැනම එතකොට ඒගොල්ලෝ හැමෝම පාවිච්චි කරද්දී අපිට ඒක අර වෙනසක් නෑ වගේ හැඟීමක් තියෙනවා. එහෙනම් ගොඩක් වෙලාවට අපිට ටයිල් දෙකක් ලස්සනට මැච් කරලා කරගන්න පුළුවන් නම් වඩාත් හොඳයි. දැන් ඔබේ කතාව ඇතුලේ යම් තැනක කියවුණ දෙයක් තමයි නිතරම අපේ බාත්รูම් එක තෙත් වෙනවා. එතකොට අපිට මේක පොඩක් වියලි ස්වභාවයෙන් තියාගන්න අවශ්‍යයි. ඒකත් එක්ක මට හිතෙනවා මේ අපේ බාත්รูම් එක හදද්දී අපි හොඳට වාතාශ්‍රය ආලෝකය ලැබෙන විදිහට මේක හදනවා නම් හොඳයි කියන කාරණාව. ඒ කියන්නේ කොහොමද අපි සැලකිලිමත් වෙන්නේ කියලා මතක් කරගන්න. සාමාන්‍ය සම්ප්‍රදායික විදිය තමයි අඩි 3-2 විතර පොඩි පෑන් ලයිට් එකක් බාත්รูම් එකට යොදාගන්නේ. ඇත්තටම අපි එතනින් එහාට ගියොත්
අපි බාත්‍රූම එක පාවිච්චි කරන වෙලාවට විතරක් අපිට කවර් කරගන්න පුළුවන් නේද? අපි තම අපි ඉන්නේ උඩ තට්ටුවක කියන්නේ. එතකොට ඒ view එක ගන්න සහ අපි ලස්සන view එකක් තියෙන අවස්ථාවකදී ඒ වගේ දෙයකට යන්න නැතුව අපිට ලොකු glass එකක් use කරන්න පුළුවන්. සමහර බාත්‍රූම් අපි උඩින් ඕපන් කරනවා, උඩට glasses දානවා. ඒ වගේ හොඳ ආලෝකයක් අපිට ගන්න පුළුවන්. පොඩි කෝට් ඇඩයක් දාලා ventilation හොඳට ගන්න පුළුවන්. එහෙම වුණාම අර ඒකේ තියෙන දුගද සහ විසපීජ ඇත්තටම විනාශ වෙනවා. ඒ වගේම හොඳ ආලෝකයක් ලැබෙනවා. අර තෙත ගතිය පහසුවෙන් ඉවත් වෙලා යනවා. ඒ වගේම අපිට shower area එක glass එකක් දාලා cover කරගන්නත් පුළුවන්කම තියෙනවා. ඒ වගේම අපි භාවිතා කරද්දී හරි විදිහට භාවිතා කරන්නත් ඕනේ. අපි ඒක ඇතුලේ රෙදි හොදනවා, ඒ වගේ දේවල් කරනවා. එහෙම නැතුව අපිට පුළුවන් නම් ඒක හොඳ තත්ත්වෙන් පවත්වා ගන්න කෙනෙක් ආවම බොහොම ප්‍රියමනාප විදිහට හොඳ සුවඳක් තියෙන විදිහට පාවිච්චි කරන්න පුළුවන් නම් අපිට පුළුවන් ඒවා ඇත්තටම බේසං රෙදි තෙත රෙදි ඒවා අයින් කළා බොහොම හොඳ විදිහට පාවිච්චි කරන්න. එතකොට අපිට රෙදි හොදන්න වෙනම ස්ථානයක් පාවිච්චි කරගන්න වෙනවා. එතකොට එන කෙනෙක්ට වුණත් ඒක හොඳ අත්දැකීමක් වෙනවා. ඒකත් එක්කම අපි කතා කරමු සාමාන්‍යයෙන් අපි අපේ බාත්รูම් එක මේ බොහොම පිළිවෙලකට ලස්සනකට තියාගන්නේ කොහොමද කියන කාරණාව ගැන. මොකද මේ අපි නානකාමරේ හදද්දීන ගැටලු ගැන දැන් මේ කතාව ඇතුළතදී කියුණානේ. තවදුරටත් මේ ගැටලු ගැන කතා කරන ගමන්ම අපි නානකාමරේ ලස්සනට තියාගන්න මොනවද කරන්න ඕනේ කියන ගැනත් කිය. අපිට පුළුවන් අපි එතන ඇත්තටම පොඩි කාලයක් ගත කරනවා හැම කෙනෙක්ම නේද? ඒ හින්දා අපිට පුළුවන් ලස්සනට මල් පැල තියන්න, පොඩි ඕනමන්ට්ස් තියන්න. අපි සමහරලාට බාත්รูම් එකේදී කවුළු තියෙනවා සමහරව. එහෙම නැත්නම් අපි ඒ බාත්รูම් එකේ දින එජස් වලට ලස්සන ඕනමන්ට්ස් තියන්න, ඒ වගේ දේවල් අපිට කරන්න පුළුවන්. එතකොට අර ඒ උදේ කාලේ ප්‍රියමනාපව අපිට ගත කරගන්න පුළුවන්. හොඳ සුවඳක් තියෙන විලවුන් වගේ දේවල් තියන්න පුළුවන්. දැන් ගොඩාක් වෙලාවට අපි ස්වාභාවික පරිසරයේ පැත්තට ඇදිලා යනවා. එතකොට අපිට අපි ලස්සන මේ ඒ වගේ නාන කාමර කීපයක් බලනවා. ඔව්, ඉන්ඩෝ ප්ලාන්ට්ස් තියන්න පුළුවන්. මේ වගේ පෙබල්ස් වගේ අපිට යූස් කරන්න පුළුවන්. ඒකේ පොඩි වෙනස් අත්දැකීමක් තියෙනවා. එතකොට අර හැමදාම දකින්න එකට වැඩිය මේ වගේ ඕපන් ඒරියාස් තියන්න පුළුවන්. එතකොට ඒකෙන් හොඳ වාතාශ්‍රය හා ආලෝකයක් ලැබෙනවා. ඒ වගේම අර අපිට හිර වෙලා කියන සංකල්පයෙන් එතනින් පොඩ අයින් වෙලා ඉඩකඩ ඇතුව බාත්รูම් එක පාවිච්චි කරන්න පුළුවන්. තොර හොඳ මානසික මට්ටමක් ඇත්තටම ඒ තුලින් නිර්මාණය වෙනවා. අපි දන්නවනේ කාලෙන් කාලෙට මේ අලුත් අලුත් දේවල් එකතු වෙනවනේ. දැන් අපි ගයක් හදාදිනුනත් කලින් විදිහට හදන්නේ නැතුව මේ වෙද්දී මෙන්න මේ මෝස්තර තමයි කට්ටිය එකතු කරගන්නේ මේ ගයක් හදද්දි කියලා කිව්වම අපි අලුත් අලුත් දේවල් අපේ සැලසුමට එකතු කරගන්නවා. ඒ වගේ මේ වෙද්දී සාමාන්‍යයෙන් නාන කාමරයක් හදද්දි මොනවද අලුතින් එකතු වෙලා තියෙන දේවල් කට්ටිය වෙනස් කරන්න කැමති විදිහට? ඔව්, ඇත්තටම දැන් ගොඩක් කලාවට ඉන්ඩෝ ප්ලාන්ට්ස් යොදා ගන්න ගොඩාක් අය කැමති. ඒතර සමහරලාට අපිට ලයිව් වෝල් එකක් කරන්න පුළුවන් ඉන්ඩෝ ප්ලාන්ට්ස් එකතු කළ. ඇත්තටම ඒවද කරද්දි පොඩ්ඩක් හිතන්න ඕනේ. දැන් අපේ පරිසර පද්ධතියත් එක්ක ආදතාවේ වැඩි, එතකොට ඒවා සත්තු හැදෙන ඒවා එහෙම නැතුව අපිට නිර්මාණයක් කරගන්න පුළුවන්. ගොඩක් වෙලාවට ලස්සන කොළ තියෙන ශාක ගොඩක් වෙලාවට අපි පාවිච්චි කරනවා. කැට්‍රස් වගේ ඒවා ගොඩක් වෙලාවට යූස් කරනවා. ඒ වගේම අලුත්, ඒ කියන්නේ දැන් ඉස්සර තිබ්බේ ගොඩක් මොඩර්න් ඩිසයින්ස් විතරයි. නමුත් දැන් වෙනස් විදියට ලී ටොප් එකක් පාවිච්චි කරන්න පුළුවන් වැනිටියක් විදියට. ඒ වගේම මිරිස් ගල් වගේ ගල් වලින් හදපු මේ පේසං එක එක විදිය හැඩතල සහිත නිමාවන් තියෙන ඒවා පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අර ටයිල් කියන කෙන තයින් වෙලා අපි ගොඩක් කලාවට කට් සිමෙන්ට් වලට, නැචරල් කලර්ස් වලට, ඒ වගේ තැනකට අපි දැන් ඇවිත් තියෙනවා ගොඩක් වෙලාවට. ෆිටිංස් උනත් ඉස්සර වගේ අපි සිල්වර් කලර්ස් එහෙමම යොදා ගන්න නැතුව කළු පාට නිකන් රෆ් ගතියක් දැනෙන නිමාවන් වලට අපි ගොඩක් කලාවට ගිහිල්ලා තියෙනවා. ඒ වෙනස්කම් එක්ක ඔබේ නාන කාමරයත් වෙනස් කරගන්න පුළුවන්කම තියෙනවා. අද අපි කතා කරේ ඔබේ නාන කාමරය කොහොමද ලස්සන කරගන්න, එහෙම නැත්නම් අලුතින් ගයක් හදන්න කැමති කෙනෙක් කෙනෙක් නම් දැන් gedara කාමර කොහොමද, සාලේ කොහොමද, මුළු තැංගේ කොහොමද කියලා ඔබ සැලසුම් කරනවා. සමහර විට නාන කාමරය ගැන එච්චර ලොකු අවධානයක් යොමු කරන්න නැති වෙන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න නිවසක නාන කාමරය කියලා කියන්නේ ප්‍රධාන මාංගයක්. ඒ අනුව ඔබේ නාන කාමරයේ ප්‍රමාණය සහ නාන කාමරයේ පිළිමල අනුව ඔබ පිළිබඳවත් ඔබේ නිවස පිළිබඳවත් කෙනෙක්ට තක්සේරු කරන්න පුළුවන්කම
කතාව තියෙනවා. නිවසේ පිළිවෙල වටිනාකම ඔබේ නාන කාමරයේ මත තීරණය වෙන්න පුළුවන් කියන කාරණාවත් හිතන්න. ඒ අනුව ඔබේ නාන කාමරයත් බොහොම ලස්සනට සැලසුම් කරන්න කියලා අපි ඔන්න කියන ගමන්ම අද දවසට අපේ සාකච්ඡාව අවසන් කරන්න සූදානම් වෙන්නේ. නිවසක නාන කාමරයේ සැලසුම් කරගන්නේ කොහොමද කියන කාරණාව ගැන අපිත් එක කතා කරේ සැලසුම් තාක්ෂණවේදී සහ අභ්‍යන්තර ගෘහ අලංකරණ ශිල්පී කවිෂා පෙරේරා. එහෙමනම් බොහොම සූතියි අපිත් එක්ක සම්බන්ධ වුණාට. සුබ දවසක්. සුබ දවසක්. ආදරණීය ජීවිතය දිනපතා අලුත් ට්වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.